ඔයගොල්ලන් කාලා මටත් කියන්නකෝ රසද කියලා. හායි යාළුවනේ. අද මම ඔයගොල්ලන්ට පෙන්නන්න ආවේ කරිවිල තෙල් දාන විදිය. කරිවිල ටික හේනට ලියාගෙන ඒකට ලුණු පොඩ්ඩක්, සේමුල පොඩ්ඩක් දාලා ඊට පස්සේ ලිප පත්තු කරලා මේක තඹ ගන්න ඕන. දැන් යාළුවනේ මේක තැම්බිලා ඉවරයි. මේ ගානට ආවට පස්සේ ලිප ඔෆ් කරලා දැන් පෙරාගෙන තමයි තියෙන්නේ. දැන් අපි යාළුවනේ මේ හට්ටියක් ලිපේ තියාගෙන ඒකට තෙල් පොඩ්ඩක් එකතු කරමු. දැන් ළමයි තෙල් ටික රත් වුණාට පස්සේ මං ඒකට කාවල ටිකකුත් එකතු කරගන්නවා. ලූණු එකතු කරනවා. තක්කාලි එකතු කරනවා. අවු මිරිස් එකතු කරනවා. දැන් කරපිංච ටිකකුත් එකතු කරන්න. කෑලි මිරිස්, කහ කුඩු පොඩ්ඩක්, ළා මිරිස් කුඩු පොඩ්ඩක් එකතු කරන්න. දැන් යාළුවනේ ඒකටම එකතු කරන්න මේ තම්බාගත්තු කරවිල ටික. ළමයි මම ඉස්සෙල්ලා කරවිල තම්බගත්තේ ලුණු දාලානේ, ඒ නිසා Tamanට අවශ්‍ය ප්‍රමාණයට මේ ලුණු පොඩ්ඩක් එකතු කරගන්න. දැන් ළමයි පොඩ්ඩක් වහලා තියන්න. විනාඩි 5ක් විතර වහලා තියලා බලන්න. මේ විනාඩි 5කට පස්සේ ඒකටම ළමයි උකු මිටි කිරි පොඩ්ඩක් එකතු කරගන්න. 3. ළමයි දැන් බලන්න මේක හදලා ඉවරයි. මේ විනාඩි 5කට පස්සේ මේක හදලා ඉවරලා බලලා ඔයගොල්ලන් කාලා මටත් කියන්නකෝ රසද කියලා. Thank you.